පාදේද? අර පේන්නේ කන්ද? බලන්න ලස්සන. කන්ද ඈතට පේන්නේ. Oika. Oh නේ. මේක නැචරලි හදලා තියෙනවා මොකද? කනවනේ කොච්චර දුන්නත්. Hello guys, කොහමද? ඔන්න අද දවසෙත් සෙට් වෙලා තිනවා ලස්සන ලොකේෂන් ෂූට් එකකට. ලොකේෂන් එක තියෙන්නේ වාද්දුව බ්ලූ වෝටර් හොටෙල් එක තමයි ලොකේෂන් එක. මේගොල්ලන්ගේ වෙඩින් එකත් ප්ලෑන් වෙලා තියෙන්නේ බ්ලූ වෝටර් එකේමයි. එතකොට බලමු කොහොමද ලොකේෂන් ෂූට් එක යන්නේ කියලා. ඔයාලට පේනවා ලස්සන ලොකේෂන් එකක්. සන්රයිස් එක මාරම ලස්සනට මෙතෙන්ට පේනවා. හොටෙල් එකේ ගොඩක් තැන්වල මේ වගේ පොන්ට්ස් මේගොල්ලන් ඩිසයින් කරලා තියෙනවා. ගොඩක්ම ලස්සන ලොකේෂන් එකක් ෂූට් කරන්න පුළුවන් ලස්සනට ෆොටෝස් and වීඩියෝස්. අපි මේ try කරන්නේ ෆස්ට් ලුක් එක කැප්චර් කරගන්න. අපි බලමු දැන් ෆස්ට් ලුක් එකේ ෂොට්ස් ටිකක්. ඔන්නෝම තමයි අපි ෆස්ට් ලුක් එකේ ෂොට්ස් එක ලස්සනට කැප්චර් කරගත්තේ. ඊට පස්සේ අපි ෂූට් එකේ ඉතුරු වෙර ටික ඉස්සරහට කරගෙන ගියා. වලට පේනවා ලොකේෂන් එක ඇත්තටම ගොඩක් ලස්සන ලොකේෂන් එකක්. මේ ලොකේෂන් එකේ ඒ කියන්නේ බ්ලූ වෝටර් හොටෙල් එකේ ලොකේෂන් එකක් විදියට ගත්තොත් ගොඩක් ෆොටෝග්‍රැෆර්ස්ලා වීඩියෝග්‍රැෆර්ස්ලා සිලෙක්ට් කරගන්න අපි මේ දැන් ෂූට් කරන ඒරියා එක. මොකද ඒ පැත්ත ලොකු වයිඩ් ඒරියා එකක තියෙන ප්ලේස් එකක්. ඒ වගේම සන් රයිස් එකෙන් අපිට ගොඩක් වැඩ ගන්න පුළුවන් ලොකේෂන් එකක් තමයි අපි දැන් මේ ෂූට් කරන ඒරියා එක. වලට පේනවා ලස්සනට තනකොළ වෙවිලා තියෙනවා. ඒගොල්ලන් ගොඩක් ලස්සනට ඒක මේන්ටේන් කරලා තියෙනවා. ඒ නිසා අපිට ලස්සනට ෆොටෝස් වීඩියෝස් කැප්චර් කරන්න පුළුවන්. මේ ප්ලේස් එක ඇර තවත් ලස්සනට ෂූට් කරන්න පුළුවන් ඒරියාස් ගොඩක් තියෙනවා ලොකේෂන් එකේ. ඩ්‍රෝන් ෂොට්ස් වලින් ඔයාලා දකින්න ඇති බ්ලූ වෝටර් හොටෙල් එක කියන්නේ ලොකු ඒරියා එකක විසිරලා තියෙන ප්ලේස් එකක්. ඒ නිසා අපිට ඕන තරම් තැන් තියෙනවා ෂූට් කරන්න ඕන නම්. එතකොට ෆොටෝස් වීඩියෝස් කැප්චර් කරන්න ඕගොල්ලන්ට ඕන විදිහකට ප්ලෑන් කරගන්න පුළුවන් මේ ලොකේෂන් එක. බ්ලූ වෝටර් හොටෙල් එකේ ඉන්ඩෝ ඒරියාස් ගත්තොත් මේ වගේ ලස්සන ලොකේෂන් අයිටම්ස් තියෙනවා. අපිට ඉන්ඩෝ උනත් යූස් කරන්න පුළුවන්. මේ පේන ප්ලේස් එකත් ගොඩක් ලස්සනට අපිට ෂූට් කරන්න පුළුවන් ප්ලේස් එකක්. මගේ කලින් වීඩියෝ එකක් මේකේ කරලා තියෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන්. මම ඒකේ ලින්ක් එකක් දාන්නම්. ෂූට් එකෙන් පස්සේ අපි කෙලින්ම පාටි එකේ වැඩ ටික තමයි ස්ටාර්ට් කරේ. ලස්සන ඩාන්ස් ගොඩක් තිබුණා. ඔයාලට බලා ගන්න පුළුවන් ඩාන්ස් ක්ලිප්ස් වලින් කීපයක්.
රයිට් එහෙනම් රැඳින්න දිගටම subscribe කරලා තියාගන්න. මේ වගේ ලස්සන ගොඩක් දේවල් ඔයාලත් එක්ක share කරගන්න plan එකක් තියෙනවා. ඒ වගේම ඔයාලටත් මොන හරි දෙයක් තියෙනවා නම් comment කරන්න. අපි ඒක ගැන කතා කරමු. රයිට් එහෙනම් subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.